我得研究分。我话以上几年有我看到很多，我出来。来来来，他们换车了，啊？Ya aku lu mukut demi kau bela ini. Bi, kau bela. Apa yang kamu tu nak buang sih? Manjus fi kena buat kelaya. Kau itu biasa ni dekene. Ewa kena hitup kau ang gih biasa ni dekene. Budu dah mat apa hasa ni budi he. Kau anta want. Karat ada dah kene. Noek budi he tu. Budu dah mat apa hasa ni budi he tu. Baud समाज ये गरहा गरे ही मतलब करना विधेय तो मैं काटी तो करेगनी है ना वहाँ एक अड़े विरुद्ध लोग हैं यानि यहाँ अस्तरंगुटा रखें ना आजे उसाब ये तो इतनी बात करने लग गया ऐ तो उटे अभी मेवा अड़े विरुद्ध लोग निजी लेसे नित्यान गोलो काटी तो करने लेसे अभी निहल विरोध ताव्यक मै बुद्धिदाम बिलिबंदे व आपके इर्द-गिर्द पात क्रीम आदि में समस्त क्रियावलियों के विरुद्ध वापी नीतियां काटी दुकान लेते नीतियां कार्य काटी दुकान लेते बड़े प्यार करने अभी में आविष्कारी उत्साही लगे अभी मेरे जेठे आधे निहल विरोध ताया पावत हुआ अब वहाँ से काउंट है मामे जाति परिमुन का सिंगियो संगीताने निर्मातु मैत्रीगिरी सिक्की स्वामी नाहन से मैं आपे सहायक पिरसक विशाल पिरसक इन्ने वां हम उसमें मोहते आपे हम फुल पिरसक फैमिली ला तब तब संगीतान वाले पिरसावा तब बहु पिरसक इन्दत इन्ने वां आपे समस्त राठे जानता हो विनिम आपे प्रकाश कर दीजिए ना बुद्धि धाम रखा करने बुद्धि धाम के विरोधात पे प्रकाश कर में मैं करने लगने वह काटे उत्तर किधर ना आते नियम बाउत्य और रिंग पिरमुन के ना काटे तो करने से कोई कागे इल्ला दीजिए ना अब वहाँ से के निकाय मुकद्द मामा त्यान निकाय मालूत पार से मैं बने बीते बिलिगुत्तो राजमहाविहारी सेवा के मानदारी पूरे तबत स्थान वाला पे नगर वाले ना एक नगर वाला पे निवासी के स्थान आपे साक्ष करके ना मुलुराटा जातिया इससे साथ किरी में थे मैं दूरदास पाल के अंजन मैं अनीति का कटी दूर के विरुद्ध तब नगीय सिटी नापी महाजनता पहले का समय कटी दूर करने जाना दम मितना मैं निमित्त वेन ने मैं आई तू ले सा सिवरा पाविच्छिकरी मने इधर ओ तंग मैं एवा के मा मैं सिवरा नीला वशेम पाविच्छिकरमीन विहारस्थान आश्रित व नागरिका ग्रामीय वशेन ऐतम बिक्षुन के यार व्याज बिक्षु के हसरी मा क्रियाकार कम करना अवस्था अपमनतीन मने इधर एवा की अवस्था लेकिन दिए ना आप बुद्धि धाम विनाश हस्तपाव एक पत्ती में कोई देत अनित्य दुःख अनात्म किया ना तत्त्वयं विलिप्त होता है बुद्धि धामे विदान इज्ञनी बुद्धि धामों अनुवादन धाम शासने तुलिम शासने विनाशे ने बाब संधान मिलाती ना वह बुद्धि देशना बल नमूत मैं ये तो काले नवे ये स्वाभाविक वस्तुएँ ना विनाशे
දහම ඒ විදිහට පරිහානියටපත් වීම තව වසර 2500 ගණනක් පමණ තියෙනවා. නමුත් ඊට කලින් මේ විදිහට මේ විනය පිරිහීම පිළිබඳව පොදු වෙනසක් පොදු අපකීර්තියක් පවතිනවා. ඒක ඇත්ත. දැන් මේ ඇත්තටම අර නිල ඇඳුම දාගත්තම පොලිස් නිලධාරියාගේ ඇසිරීම් භාවිතාවන් ඇතම් විට සුනක තත්ත්වයටපත් වෙනවා. ඒ ඇතම් නිලධාරීන්ගේ අයුතු ක්‍රියාකාරකම්. ඒ වගේම භික්ෂුව බොහෝ වෙලාවට තමන්ගේ සිවුර නිල ඇඳුමක් වශයෙන් පාවිච්චි කරමින් ඔය නිකායන්වල වැජපෙන මහානායක හිමිවරුන්ගේ ඉඳන් සාමණේර භික්ෂුව දක්වා බොහෝ වෙලාවට බුදුදහමට ගැළපීම් නොවන ආකාරයෙන් විවිධ ක්‍රියාකාරකම් වෙනවා. මේ වෙනකොට එවැනි අවස්ථාවලට ඒවට විරුද්ධව ඔබ වහන්සේ ක්‍රියා කරපු අවස්ථා තියෙනවද? ඔව්, අපි පොදුවේ භික්ෂු විනය ආරක්ෂා වෙන්නට අවශ්‍ය කරන දේශන පවත්වමින් මේ සිදුවෙන හානිදායක තත්ත්වයන් විහාරස්ථානයෙන් විහාරස්ථානයට ගමන් කරමින් ගමින් ගමට ගෙයින් ගෙයට කියන වැඩසටහන යටතේ සෑම නගරයකම විහාරස්ථාන වුල් කරගෙන ඒ දේශන පවත්වමින් පුළුවන් තරම් සුහද සීලී මට්ටමින් භික්ෂුන් වහන්සේලාව ආරක්ෂා කරගැනීමේ කටයුතු වල යෙදෙමින් යම් වැඩපිළිවෙලක් අපි ගෙන යනවා. මම කියන්නේ ස්වාමින් වහන්සේ, ඇතැම් භික්ෂූන් ප්‍රසිද්ධියේ හා අප්‍රසිද්ධියේ බුදුදහමට නිගාවන සද්ධර්මයට අගෞරව වන විදියට අර භික්ෂු නිල ඇඳුම සිවුර පාවිච්චි කරමින් හැසිරෙනවා. දැන් ඔබ වහන්සේ එවැනි මේ හැසිරීමත් සම්බන්ධව මේ විරෝධතාවය මේ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේ ඉදිරිපිට කරන්නේ, ඒ වගේ ඔබ වහන්සේ නිල වශයෙන් භික්ෂූන් මේ සිවුර දාගෙන හැසිරීමට එරෙහිව විරුද්ධ වුණු අවස්ථාවක් සිහිපත් කරන්න පුළුවන්ද? මෙතන මම මුලින්ම හඳුන්වන්න ඕන මෙතනදී සිද්ධ වෙන්නේ මේ මහේස්ත්‍රාත් අධිකරණයේ ළඟදී විරෝධය ඇවිල්ලා මේ අන්‍යාගමික එහෙම නැත්නම් චීවර භික්ෂු වේශධාරී පුද්ගලයෙක්, ඒ කියන්නේ නියම භික්ෂුවක් නොවන කෙනෙක් මේ විදිහට කටයුතු කිරීම පිළිබඳවයි අපි මේ කටයුතු කරන්නේ. ශාසනය තුළ ඉන්න භික්ෂූන් වහන්සේලාගෙන් සිදුවෙන වැරදි පිළිබඳව අපි වගේ සාමාන්‍ය භික්ෂූන් වහන්සේලා නොවෙයි අධිකරණ සංඝනායක ස්වාමීන් වහන්සේලා, ඊළඟට අනුනායක ස්වාමීන් වහන්සේලා, ඊළඟට මහානායක ස්වාමීන් වහන්සේලා ඒවා පිළිබඳව කටයුතු කළ යුතුයි. ඒවා නොකරනවා නම් අපි ඒවා පිළිබඳවත් උනන්දුවෙන් උන්වහන්සේලාව මේ ශාසන විරෝධී කටයුතු සිදුවෙන තැන් සොයා බලා ඒවාට පිළියම් යොදන ලෙස අපි ඒ නායක මහානායක අනුනායක අධිකරණ සංඝනායක කියන ඒ ස්වාමීන් වහන්සේලාට අපි යම් ඉල්ලීම් බලපෑම් ආදී අපි සිදු කරනවා. ඒ උන්වහන්සේලා සක්‍රීය නොවීම නිසා තමයි ඔබ වහන්සේ දැන් මෙතන සක්‍රීයව යම් දායකත්වයක් දුන්නු නිසා තමයි මම ඒ ප්‍රශ්න නැගුවේ. ඒ ඔය අනුනායක අධිකරණ සංඝනායක භික්ෂූන් සක්‍රීය නැත්නම් මහානායක හිමිවරු ලේකකාධිකාරීවරු භික්ෂූන් සක්‍රීය නොවීම පිළිබඳව ඔබ වහන්සේගේ අදහස මොකක්ද? ඔව්, ඇත්තෙන්ම ඒ පිළිබඳව පොදුවේ අපි වැනි ජාතික සංවිධානවල ක්‍රියාකාරී සමාජ සංශෝධන ක්‍රියාකාරී භික්ෂූන් වහන්සේලා විශාල පිරිසක් දැන් බිහිවෙමින් පවතිනවා. මේ සියලු භික්ෂූන් වහන්සේලාගේ සියලු බෞද්ධයන්ගේ මේ පිළිබඳව දැඩි කතිකාවක් පවතින අතර අපේ විරෝධත්වය සහ පිළිකුල අපි ප්‍රකාශ කරන අතර එවැනි සක්‍රීයව කටයුතු කළ යුතු න්‍යායාත්මක පදනමින් යම් මේකේ
ආරක්ෂා විය යුතු කරුණු කාරණා විදිහේ යුතු දේවල් සිදු නොවීම පිළිබඳව අපි ඉදිරියේදී දැනටත් අපි යම් යම් ක්‍රියාමාර්ග ගෙන තියෙනවා අපි ඉදිරියේදී මේ සමාජ ක්‍රියාකාරී ස්වාමීන් වහන්සේලාට සමාජ ක්‍රියාකාරී අපේ ගිහි බෞද්ධ පින්වතුන්ලා එකතු කරගෙන විධිමත් සංවිධානාත්මක වැඩපිළිවෙලක් යටතේ අපි මේ වෙනුවෙන් කටයුතු කරන බවට අපි ජනතාවට මතක් කර දෙන්නවා හොඳයි ඒ විධිමත් සංවිධානයේ බිහි වුණු දවසට අපි කතා කරමු බොහොම ස්තුතියි බොහොම ස්තුතියි